ආයුෂ බොහෝ වේවා කියලා අදත් ඔයගොල්ලෝ හැම කෙනෙක්ම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා අපේ ලන්කන් ප්‍රොපර්ටි YouTube channel එකට. අද අපි ඔයාලට රිවිව් කරන්න සූදානම් කරගෙන තියෙන ඉඩම ගොඩාක් අඩුවට ඔයාට ගන්න පුළුවන් ඉඩමක් වගේම ගොඩාක් පහසුකම් වලට සමීප දුරකින් තියෙන හොඳ ලොකේෂන් එකක තියෙන ඉඩමක් තමයි අද අපි රිවිව් කරන්න අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේ ඉඩම පිහිටලා තියෙන්නේ බස්නාහිර පළාතේ ගම්පහ දිස්ත්‍රික්කයේ දොම්පේ. ඉතින් මෙතන හරියටම පර්චස් 56 හමාරක් තියෙනවා. අනුමත සැලසුමක් තියෙනවා. ඉතින් මේක තෑගි ඔප්පුවක් විදිහට තමයි තියෙන්නේ. මේ ඉඩම පර්චස් 56 හමාර වුණාට කොටස් දෙකකට බෙදලා දෙන්න මේ ඉඩමේ හිමිකරුවන් තීරණය කරලා තියෙනවා. ඉතින් ඉස්සරහට මං ඒකේ විස්තරත් ඔයගොල්ලන්ට සඳහන් කරන්නම්. මේ ඉඩමට එන්න අඩි 15ක හොඳ පුළුල් මාර්ගයක් තියෙනවා. ඉඩමට ජලය විදුලිය තියෙනවා. ඉතින් ලින් ජලය තමයි මේ ඉඩමට තියෙන්නේ. ඒ වගේම පරණ ගෙදරක් තියෙනවා. ඔයාලට සාමාන්‍යයෙන් රිපෙයාර් කරලා ඔයගොල්ලන්ගේ වැඩ කටයුතු වෙනුවෙන් පාවිච්චි කරන්නත් පුළුවන් මට්ටමට. ඉතින් මේ ඉඩම පිහිටලා තියෙන ලොකේෂන් එක තමයි ගොඩාක්ම වැදගත් වෙන්නේ. මේ ඉඩම ඉඳන් දොම්පේ නගරය තමයි ළඟම නගරය වෙන්නේ. දොම්පේ නගරයට කිලෝමීටර් එකහමාරක වගේ දුරක් තියෙනවා. ඒ වගේම දෙල්ගොඩ නගරයට කිලෝමීටර් 6ක වගේ දුරක්. ළඟම බස් පාර වෙන්නේ 224 පූගොඩ කොළඹ බස් පාර. ඒ වගේම 207 පූගොඩ ගම්පහ බස් පාර. ඉතින් මේ බස් පාරවල් දෙකටම මේ ඉඩම ඉඳන් තියෙන මීටර් 600ක වගේ බොහොම පුංචි දුරක්. ඒ වගේම කියන්න ඕන බියගම සෝන් එකට විනාඩි 20ක වගේ බොහොම පුංචි දුරක් තියෙන. ඉතින් ඔයාට හොඳටම වටින හොඳ කන්වීනියන්ට් ලොකේෂන් එක තමයි මේ ඉඩම අද අපි රිවිව් කරන්න පිහිටලා තියෙන්නේ. අනිත් වැදගත්ම දේ තමයි මේ ඉඩමේ ඉඳන් පයින් යන දුර ප්‍රධාන පාසල් තුනකුත් පිහිටලා තියෙනවා. මේ ඉඩමේ රඹුටන්, පොල්, කොස් මෙන්න මේ වගේ ශාක වර්ගත් වගා කරලා තියෙනවා. සාමාන්‍යයෙන් ඔයා මේක වගා කරන අරමුණින් ගන්නව නම් මේ ප්‍රදේශයේ අන්නාසි, රබර්, මඤ්ඤොක්කා මෙන්න මේ වගේ දේවල් තමයි වගා කරනවා කියලා හිමිකරුවන් අපිත් සමග සඳහන් කළේ. ඉතින් මං මුලින් සඳහන් කරපු විදිහට මෙතන තියෙන පර්චස් 56 හමාර ඔයාට පුළුවන් කොටස් දෙකකට මිලදී ගන්නත්. ඉතින් එක කොටසක් පර්චස් 41 හමාරක් විදිහට ඒගොල්ලෝ දෙන්න තීරණය කරලා තියෙනවා. ඒ කොටස ගන්නවා නම් එතන මිල වෙන්නේ රුපියල් ලක්ෂ 20ක්. ඒ වගේම ඔයා සම්පූර්ණම ඉඩම ගන්නවා නම්, ඒ කියන්නේ පර්චස් 56 හමාරම ගන්නවා නම් ඒකේ මිල සඳහන් වෙන්නේ රුපියල් ලක්ෂ 50ක් කියලා. ඉතින් ඔයාට පුළුවන් වැඩිදුර විස්තර දැනගන්න, ඒ වගේම ඉඩම බලන්න, මිල ගණන් සාකච්ඡා කරගන්න අපි පහළින් දාලා තියෙන නම්බර් එක කන්ටැක්ට් කරන්න. මේ හිමිකරුවන් සමග සාකච්ඡා කරගෙන ඔයාගේ මිල ගණනුත් ඔවුන් සමග සාකච්ඡා කරගන්න අවස්ථාවක් උදා වෙලා තියෙනවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. අදට අපි සමුගෙන යනවා. ගිහින් එන්නම් මේ ලන්කන් ප්‍රොපර්ටි.